ජීවිතේ ඕනෑම අසීරු තත්වයක සිට දැවැන්ත සාර්ථකත්වයක් කරා යාමට දිරිගැන්වීමක් හා මඟ පෙන්වීමක්. බලාපොරොත්තු වෙච්ච ජීවිතය ඔයාට ලැබුණාද? අපි හැම දෙයකින්ම සර්ව සම්පූර්ණ මිනිස්සු නෙවෙයි. ඒත් අපි බලාපොරොත්තු වෙනවා හැම දෙයකින්ම පරිපූර්ණ වෙච්ච ජීවිතයක්. මොකද අපට දැනට තියෙනවාට වඩා දෙයක් මේ මොහොතේ තිබුණා නම් කියන ආතෘප්තිමත් භාවය අපේ ජීවිතය තුළ ගොඩක් වෙලාවට අපට දැනෙනවා. ඒත් මම ඔයාගෙන් මෙහෙම ඇහුවොත් ඔයා බලාපොරොත්තු වෙන ජීවිතය නිර්මාණය කරගන්න මෙච්චර කල් ඔයා මොනවද කරලා තියෙන්නේ? ඔයා සමහර විට මෙහෙම කියයි. මට බලාපොරොත්තු වෙන ජීවිතය නිර්මාණය කරගන්න මට පුළුවන් හැමදේම කරලා තියෙන්නේ. ඒත් ඒක මට නිර්මාණය කරගන්න බැරි වුණා. ඒ නිසා තමා මම ඒ ගැන පසුතැවිලි වෙන්නේ. ඒත් ඔයා එහෙම පසුතැවිලි වුණා කියලා ඔයාට ජීවිතේ ඉස්සරහට යන්න ලැබෙන්නේ නැහැ. මෙච්චර කල් ඔයා කරපු දේවල් වලින් ප්‍රතිඵලයක් පොඩ්ඩක්වත් ලැබුණේ නැත්තම් ඔයාගේ සැලසුම වෙනස් කරලා ඒ වෙනුවෙන් අවධානය යොමු කරලා වැඩ කරන්න. ඒ වගේම එක අසාර්ථක වීමකින් කිසිම දෙයක් අත්හැරලා දාන්න තරම් කොන්ද පණ නැති මිනිහෙක් වෙන්න එපා. මොකද මේ පොළවේ වැටිලා නැගිටින්න බැරි මිනිසුන්ට සාර්ථකත්වය කියන්නේ තවත් එක් හීනයක් විතරයි. ඉතින් දවල් හීන දකින්නේ නැතුව සිහින යථාර්ථයක් කරගන්න. අරගල කරන රණශූරයෙක් වෙන්න. ඔබට ජය! සියලුම පැතුම් ඉටු වෙන වාසනාවන්ත දවසක් වේවා. මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා කමෙන්ට් එකකුත් දාගෙන යන්නත් අමතක කරන්න එපා යාළුවනේ. ඉතින් මේ වීඩියෝ එක තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. දිගටම රැඳිලා ඉන්න motivation with අනුපම YouTube channel එක සමග bell icon එකත් all දාගෙන තියාගන්න මගේ යාළුවනේ. එහෙමනම් තවත් අලුත් motivation video එකකින් නැවත හමු වෙමු. අභිප්‍රේරක පුද්ගල හැකියා සංවර්ධන පුහුණු උපදේශක human talent development motivation speak අනුපම චතාරික